හායි යාළුවනේ, ඔන්න ඒ ලෙවල් ලියලා ඉවර කරපු ඔයාට ඉතා වැදගත් දෙයක් කියලා දෙන්නයි මම අද ඇවිත් ඉන්නේ. ඔයාට හිතා ගන්න පුළුවන්ද මම අද ඔයාව එක්කගෙන යන තැන මොන වගේද කියලා? එන්න අපි ගිහින් බලමු. ඔව්, මේ තමයි ශ්‍රී ලංකාවේ විශ්වවිද්‍යාල ශ්‍රේණිගත කිරීම ගත්තම පළමුවැනි තැන හිමි වෙලා තියෙන කොළඹ විශ්වවිද්‍යාලය. ඉතින් අද මම මෙතනට ඇවිත් කියන්න හදන්නේ ඒ ලෙවල් ලියලා ඉන්න ඔයාට කරන්න තියෙන හොඳම උපාධි පාඨමාලාවක් ගැන. මේ උපාධි පාඨමාලාව ලබා දෙන්නේ කොළඹ විශ්වවිද්‍යාලයේ පරිගණක පීඨය මගින්. මේ උපාධි පාඨමාලාවේ නම කිව්වම ඔයා දැනටමත් මේ ගැන දන්නව ඇති. මොකද කීවොත් මේ උපාධි පාඨමාලාවට අවුරුදු 25කට වැඩි ඉතිහාසයක් තියෙනවා. මේ තමයි කොළඹ විශ්වවිද්‍යාලයේ BIT තොරතුරු තාක්ෂණ උපාධිය. වැදගත්ම දේ තමයි ඔයාට මේ උපාධියට ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ සම්බන්ධ වෙන්නත් පුළුවන්. වයස් භේදයක් නෑ. මූලික සුදුසුකම් තියෙන හැමෝටම මේකට ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාට මේ උපාධියට අවශ්‍ය ලෙක්චර්ස් W3 campus එකෙන් කරගන්න පුළුවන්. W3 campus එක කියන්නේ මොකක්ද? ඔයාට මේ නම හොඳට හුරු පුරුදු ඇති. කොළඹ විශ්වවිද්‍යාලයේ පරිගණක පීඨය සමග රෙජිස්ටර් වෙලා තියෙන ලංකාවේ හොඳම BIT campus එක තමයි W3 campus එක කියලා කියන්නේ. මොනාද අවශ්‍ය කොලිෆිකේෂන්, කොහොමද සම්බන්ධ වෙන්නේ, ඔක්කොම විස්තර දැනගන්න උඩ තියෙන ෆෝම් එක දැන්ම පුරවන්න. මේ උපාධියට ස්කෝලර්ෂිප් අවස්ථා ගොඩක් තියෙනවා. උපාධියෙන් පස්සේ මොනාද ඔයාට තියෙන රැකියා අවස්ථා? තොරතුරු ඔක්කොම දෙන්නම්. ඉතින් ඇයි තවත් බලන් ඉන්නේ? ඉක්මනට උඩ තියෙන ෆෝම් එක පුරවන්න. මේ උඩ තියෙන කන්ටැක්ට් නම්බර්ස් වලට කතා කරලා වැඩිපුර විස්තර අහගන්නත් පුළුවන්. Worldwide Wisdom Campus. BIT නම් W3 තමයි. Nova Ad Studio, where smart ideas craft your story.